Welcome to ePal channel. VeRO Design Right Policy. දැන් ඔයා මේ සීරීස් එක බලනවා නම් ඔයාට හවුයි මේක කවදාකවත් ඇහැ කෙටල නැති එකක්. ඩිසයින් වලට පොලිසි එක රයිට් එකක් තියෙනවා. ඒ කියන්නේ යාගේ ඩිසයින් එකට යාට අයිතියක් තියෙනවා. ඉතින් මේකත් එක ප්‍රභේදයක්. දැන් VeRO වල දැන් මම හිතන්නේ මේක බලන් එනවා නම් කට්ටියට දැන් පොඩක් අර growth එකක් තියෙනවා මේ ප්ලේලිස්ට් එක බලනවා නම් right මේකේ අපිට ගන්න ඕන ප්‍රභේද තියෙනවා right එතකොට කෙනෙක් අර මගේ දැන් notes ලියා ගන්නවා වගේ මේ VeRO එකක් අප්ඩේට් කරනවා නම් ඒක categories වලට කඩලා ලියපුවොත් තව knowledge එකක් ලැබෙයි ඒක share කරගන්න පුළුවන් වෙයි ඉතින් මේකෙදී අපිට පුළුවන් වෙනවා ගොඩාක් awareness එකක් ගන්න ඒක තමයි මම හැම වෙලෙම කියන awareness is the key කියලා awareness එකක් ගන්න තව කෙනෙක්ව මේ වලට වැටෙන එක නවත්තන්න අන්න ඒක තමයි මූලිකත්වය වෙන්න ඕනේ. ඉතින් මේ ප්ලේලිස්ට් එකෙන් channel එකෙන් හැම වෙලේම කරන්නේ අපේ risk factor එක අඩු කරන්න. වෙන දෙයක් නෙමෙයි risk factor එක අඩු කරගෙන පුළුවන් තරම් safe and sound sell කරන්න පුළුවන් හොඳ knowledgeable eBay members ලා බිහි කරන්න. ඊට අමතරව online sellers ලා. මේකේ හැමෝම build කරන්න අපි එහෙනම් වැරදි කරන එකත් හොයාගන්න ඕනේ. ඉතින් වැරදි ගැන තමයි අපි මේ playlist වලින් කතා කරන්නේ eBay list කරන බැරි items වල. ඉතින් මේකත් ඒ වගේම එකක් වෙන ප්‍රභේදයක් VeRO වල තියෙනවා. Your listing was removed VeRO design right policy මේක කියපු සහෝදරයට ස්තුතියි මේක බෙදාගත්තට යාට තිබ්බ අවශ්‍ය නම් right මේක අවශ්‍ය නැහැ එවන්න කියලා ඉතින් මම ආරාධනාත් කරලා තියෙනවනේ එවන්න කියලා ඒ ආරාධනාව පිළි අරගෙන එවලා තිබ්බා බොහොම ස්තුතියි ඒකට ඉතින් සමහර මට නම් මතකත් නැහැ සමා වෙන්න මට කියා ගන්න වෙනවා ඊමේල් කරලම මට එතකොට Facebook එකට එවනවා එතකොට WhatsApp කරන ගොඩාක් කරනවා හැමතැනින්ම ඉතින් පුලන් ටික මම මේව කරනවා මගේ කාලෙත් කළමනාකරණය කරගෙන එවන ඒ විශ්වාසයට මම ඇත්තටම ස්තුති කරනවා මේ මේක බලන eBay ලංකාවේ community එක විදියට ඒගොල්ලන් on behalf මම මේගොල්ලන් වෙනුවෙන් thank you කරනවා මොකද අපි ගැන හිතන නිසා මොකද අපි කියලා දැම්මේ මමත් ඒ අපි කියන ගොඩේ ඉන්නේ මොකද මමත් දන්නේ නැති දේවල් තමයි ලැබෙන්නේ මේ VeRO ගැන right VeRO items ගැන right එතකොට VeRO design policy we had removed your listing because it didn't follow VeRO design right policy ඒ වෙනම right policy එකක් දැන් ඔයා තව දෙයක් දැනගනි right එතකොට මේක මෙන්ෂන් කරලා තියෙනවා පල්ලෙහෙන් අපි හැම වෙලේම බලන දේක් තියෙනවා දැන් මේක ඔයගොල්ලන්ට හැතුරු වෙලා ඇති මෙතන බැලුවම ඊමේල් එක යවන කම්පැනි එක මොකක්ද තියෙනවා මේක තියෙනවා live for me red points කියලා තියෙන ඉතින් මේක ටිකක් සර්ච් කරොත් redpoints.com එකේ ඔයාලට සර්ච් කරගන්න පුළුවන් මොකක්ද කියලා ඉතින් මේක අර හැමදාම කියන වගේ VeRO එකක් එන්නේ මොන හරි ඩිටෙක්ට් වෙන්නේ eBay එකෙන් අයින් කරන්න ඒක හොඳට සෙල් වෙන්න පටන් ගත්තා. ඉතින් ඩිටෙක්ට් වෙනකොට ඉතින් ඒවා හැම වෙලෙම බලන්න ඇයි ඒක සෙල් වෙනකොට මොකද්ද තියෙන්නේ කියලා. මෙතන කම්පැනි නමක් තියෙන Life for Me Limited කියලා. ඉතින් ඒකත් ඔයාට ඕන රිෆර් කරන්න පුළුවන්. ලිස්ට් එක හදා ගන්නකොට මේ කම්පැනි නමත් වෙනම ෂීට් එකකට හදාගත්තා නම් ගොඩක් ලේසි. මම පොඩි ID එකක් දෙනවා ලිස්ට් එක හදා ගන්න ඕන. කවුන්ට් එකක් දාගන්න. ඩේට් එක දාගන්න ePal එකෙන් මේක කිව්වේ කවද්ද කියලා. එතකොට එදා ඉඳන් ඔයා දන්නවා මොකද්ද කියලා. ලිස්ටිං මේ VeRO violation එකේ status එක title එක දාන්න status එක දාගන්න මොකද්ද violate කියන දැන් මේකේ තියෙන්නේ design right policy එක ඒකට දාන්න එතකොට ඒක අප්ඩේට් වෙනකොට අපිට කැටගරයිස් කරගන්න පුළුවන් වෙයි වාට ඊට පස්සේ item එකේ නම දාගන්න අලි එකේ ඕනනම් තියෙන නම දාගන්න ඕනනම් image එකක් ඕන හොයලා දාගන්න එතකොට වාට ලැබෙයි item ටිකක් මේව නොකරන්න ඕන කියලා එතකොට ඕනනම් කැටගරි එකකට දාගන්න මේ කැටගරි කියලා එතකොට කැටගරි වයිස් ඉවුවත් වාට පුළුවන් වෙයි මේක මේ කරන්න බැරි items ටිකක් මේව කරන්න. ඉතින් ඒක හදාගන්න කෙනෙක් ඉන්නවනම් ඒක විවෘතව group එකකින් share කරගන්න පුළුවන් නැත්නම් මගේ group එක අවශ්‍ය නැහැ. ඕන තැනක ලංකාවේ community එකට හොඳ දෙයක් වෙන්න ඕන ඒක share කරන්න. right එහෙනම් මේකේ item එක තියෙන්නේ මේක non slip mat yoga එකක්. ඉතින් ඒකේ තියෙන design right එකට තමයි මේ මොනවාද variation මේ violation එක වැටලා තියෙන්නේ. ඉතින් පේනවා ඇති මේකේ design එකට තමයි මේ වෙලා තියෙන්නේ. මේකේ තව එක පොඩි දෙයක් කියන්න මේක වැඩිය මේක රිවිව් එකකුත් තියෙන එකයි මොකද මේක අනිවාර්යයෙන්ම ගත්ත කෙනා ඉන්ෆෝම් කරලා දන්නේ නැහැ මේක ෆේක් එකක් කියලා. ඉතින් ඊට අමතරව මම මේක රිවිව් එක බැලුවේ නැහැ උටු ඔඩර්ස් තියෙන අලුත් එක. ඉතින් මේක මේ වගේ සෙලර් කෙනෙකුත් අලුතෙන් එන්නේ තව කවුරු විකුණන නිසා. ඉතින් එක තැනක නෙමෙයි ගොඩක් තැන්වල ඇති පොඩ සර්ච් කරොත් අනේක අලියකිනුත් ඒව රිමූව් කරනවා. මොකද අලියකටත් ඒගොල්ලෝ යවනවා අලියකෙත් රෙප්ලිකාස් කරන්න බෑ. මේ අහු වුණොත් ඒක අයින් කරන නිසා ඒ සෙලර් එක. ඉතින් මෙන්න මේකත් ඔළුවේ තියාගන්න මේක එනං අදින්න කරන්න එපා. ලිස්ට් එකට දාගන්න ලිස්ට් එක ග්‍රෝ කරන්න මම අර කලින් කිව්වා වගේ එහෙම එකක් හදලා අපි හැමෝටමත් එක්ක ෂෙයා කරගන්න. එතකොට අපි හැමෝටම පුළුවන් වෙයි මේ තියෙන risk factor එක අඩු කරගෙන හොඳ genuine eBay members ලා වෙන්න. right එහෙනම් good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel මගේ sister channel එකේ තියෙනවා ePal hub English language ඒක subscribe යක්ෂකයා තියෙනවා
යක්ෂකයා වලින් ගෲම් වෙන්න ඉදිරියටම යන්න ජීවිතේ ජය ගන්න ඔන්ලයින් සෙලින් විතරක් නෙවෙයි හැම දෙයකින්ම ඉදිරියට යන්න පුළුවන් වෙන ශක්තිය යක්ෂකයාගෙන් ලැබෙයි. channel එක ප්‍රොමෝට් කිරීමක් නෙමෙයි channel එකෙන් ගන්න දෙයක් තියෙන නිසා හිතෙන නිසා කියන්නේ. ගිහිල්ලා බලලා හරි නැත්නම් unsubscribe කරන්න subscribe කරලා තියෙනවා නම් හරි. ඊට අමතරව ඊපල් group එක තියෙනවා page එක තියෙනවා. ඒ දෙකටම එකතු වෙන්න. ඒ දෙකිනුත් මුකුත් හම් ලැබෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් තැනට ගිහිල්ලා අනිවාර්යයෙන්ම සක්සස් වෙන්න. පුෂ් කරන්න හැම වෙලෙම මේ සක්සස් ෆෝමියුලා එකට යන්න. ඉතින් ඊපල් එකෙන් මේ දේ හම්බ වෙන්නේ නැත්නම් ඔයා වෙන තැනකට අනිවාර්යෙන් යන්න. මොකද ඔයාගේ ජීවිතේ ඔයා ගොඩනගාගත යුතු නිසා. වැඩි නම් thank you විශ්වාස කරලා බලවට all the very best. Bring more to Sri Lanka. Happy selling.